ආයුබෝවන් නිරෝගී කමේ හෙළ රහස ශ්‍රී රාවණ හෙළවස පුත්කලික සමාගම රෝස් ෆුඩ් කැරින් ක්‍රීම් පාදවල රළු බව ඒ වගේම කොර සහිත ඉරිත හැලනු සම ගල්ලනු මැරනු සම මේ වගේ ප්‍රශ්න ඔයාට තියෙනවද ඉතින් මේ සියල්ලටම විසඳුමක් විදිහට ශ්‍රී රාවණ හෙළවස වෙති රෝස් ෆුඩ් කැරින් ක්‍රීම් එක හඳුන්වා දීලා තියෙනවා. මේක මාස 4ක් භාවිතා කරන්න පුළුවන් ග්‍රෑම් 250 ලොකුම ලොකු ටබ් එකක්. ඉතින් මේක බ්ලීචින් හා අහිතක රසායනිකයන් නොමැතිව ස්වභාවික රෝස මල් වල පෙතිවල සාරයෙන් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. රෝස් ෆුඩ් කැරින් ක්‍රීම් එක භාවිතා කරලා වෙනස වටහා ගන්න. ඉතින් අපගේ දොරකථන අංකයට අමතුමක් ලබා දීලා අපව සම්බන්ධ කරගන්න පුළුවන්.